ladies and gentlemen. I do have an important matter I do wish to bring to your attention. This action is not initiated by Cathay Pacific. Please be seated. Please be seated. Say the cash listing. Okay. Then. Hello. Last vlog from Colombo. මේ සීරීස් එකේ අන්තිම වීඩියෝ එක මොකද back to Melbourne back to reality flight දෙකක් එන්න තියෙනවා. Colombo to Melbourne flight එක Airbus A330-300 business class එකේ ඊට පස්සේ පැය දෙකක transit එකක් තියෙනවා හොංකොං වල. හොංකොං ගැන කියනකොට අගල මතක් කරන්න ඕනේ මගේ කලින් travel series එකක් තියෙනවා හොංකොං වල බලන්න නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. දැන් මාස 4කට විතර කලින් කරපු එකක්. ඊළඟ flight එක Cathay Pacific business class Hong Kong to Melbourne. මොකද්ද මේකේ තියෙන විශේෂත්වය? මේක ඇවිල්ලා Cathay Pacific එකේ brand new Aria suite එක. Aria suite එක යන්න අවශ්‍යතාවය තියෙන හින්දම තමයි මම මේ ෆ්ලයිට් එක මේ විදියට දාගත්තේ. මම පැක් කරගෙන යන ඔක්කොම හිමේ ලොකුම දුකක් වින්දා මාත් එක්ක ගිහිල්ලා මේ බෑග් ටික ඔක්කොම වීඩියෝ එක බලන්න බොහොම ස්තුතියි. මතක් කරලා channel එකට subscribe කරන්න. The Cathay Pacific A330-300 business class from Colombo to Hong Kong. Thanks for watching. Goodbye Colombo. Fully checked in. The Pacific එකේ check in වෙනකොට කුසනක හිටියේ නැහැ check in counter එකේ. ඒ වුණාට ඩේලි ඉස්සලා short එකක් මම පෙන්නුවා. මාර සෙනගක් තිබ්බේ. ඇතුළට එන්න ඒ ටර්මිනල් එක අස්සට එන්න ලොකු සෙනගක් තිබ්බා. මෙතනට මෙන්නකල් ලොකු සෙනගක් තිබිලා ඇතුළට security එකෙන් අස්සට ආවට පස්සේ තමයි පොඩ්ඩක් calm down වෙනවා. නැත්නම් හරි සෙනග පිටිපස්සේ airport එක මේ time එක මම හිතන්නේ ගොඩක් flight departures තියෙනවා. midnight Sri Lankan UL 604 එක තියෙනවා. ඉතින් ගොඩක් flights තියෙන time slot time එකකින් හරි busy. දැන් business class යන හින්දා කිලෝ 40ක් normal එනවා. මගේ luggage එකේ මට තිබ්බා කිලෝ 41ක්. කිසිම බයක් නැතුව ආවේ. මොකද මට අර one world benefits ටික හම්බ වෙනවා. කියන්නේ extra 15 kilos. ඒ කියන්නේ කිසිම problem එකක් නැහැ. කිලෝ එකක් හරි දෙකක් හරි තව කිලෝ 15ක් වැඩිපුර දාන්න පුළුවන්. ඉතින් ඒක ඇවිල්ලා තව one world එකේ benefit එකක්. මෙතන වැඩි ෆිල්ම් කරන්න යන්නේ නැහැ. Dubai business class video එකෙත් මෙතනින්ම තමයි පටන් ගත්තේ. Cathay Pacific එකේ business class යනවා නම් ඔයාලට හම්බ වෙන lounge එක Aralia lounge එක. full try එකක් තියන්න flight experience එක ගැන විතරක් තියන්න. So let's go to Hong Kong and then to Melbourne. ඉස්සරහින් යන්නේ ෆිල්ම් කරන්න බැරි ගල්ලක් හැම වෙලෙම කියන එක. ඒකින්ද මෙතනින් යා පොඩ්ඩක් ෆිල්ම් කරන්න නතර කරලා ලවුන්ජ් එකකින් පටන් ගන්න වීඩියෝ එක. Aralia lounge එකට Aralia lounge එක තියෙන gates ටික තියෙන පැත්තේ. ඉතින් Sri Lankan Airlines lounge එකේ ඒවට යන්න බෑ. ඉතින් Sri Lankan Airlines lounge එක පාවිච්චි කරන්න පුළුවන්. Sri Lankan Airlines එකේ business class ගියොත් විතරයි. කලින්ම පොඩ්ඩක් gate එකට යනවා. lounge එකේ ඉඳලා කලින්ම gate number 8. Boeing 787 එකක් ගාලා තියෙන මොකක්ද airline එක. මම හිතුවා gate 8 කියව පොඩ්ඩක් ළඟ තියෙන කියලා. gate 8 කියන්නේ air bridges වල කොන්නේම right okay all right let's see boarding pass and passport ready. Welcome to Cathay Pacific flight CX610. Twelve offer, thanks. Okay, this way. Thank you very much. මේක තමයි Cathay Pacific Airbus A330-300 එකේ තියෙන business class seat එක. ඔයාලට මේ seat design එක දැක්කම තව එක seat එකක් මතක් වෙන්න පුළුවන්. එක airline එකක. මම මගේ වෙන වීඩියෝ එකක් ගැන කියලා තියෙනවා. ඒක ඇවිල්ලා ඔයාලට very familiar seat එකක් Sri Lankan Airlines A330-300 series එකේ තියෙන business class seats. Amazing. Thank you very much. Thanks. ඒකට කියන්නේ Cirrus කියන seat එක. Cirrus seat එක use කරන Sri Lankan Airlines, Cathay Pacific, අනිත් එක ඇවිල්ලා American Airlines flights වලත් මේක use කරන එක aircraft වල use කරනවා. ඉතින් හරි popular design එකක් මේක.
and arranging them to be placed in the baggage hold. Please be careful when Some drinks, champagne, water, and juice. just no oranges for me please. Thank you. Thank you very much. Thank you. සීට් එක ටග් ගාලා වෙන්නන්න පටන් ගන්න ස්ක්‍රීන් එකෙන් ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකෙත් මෙන්න මෙහෙමයි තියෙන්නේ. රිවිව් වෙන කට්ටිය ෆ්ලයිට් රිවිව්ස් vlogs කරන කට්ටිය ගොඩාක් මේ වීඩියෝස් ඇති ශ්‍රී ලංකන් එයර්ලයින්ස් කැතෙත් ඇති. ඉතින් මගේ වීඩියෝ එකකුත් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඒකේ තියෙනවා අම්මෝ බෑග් එකක් දුකද දැම්ම කන්ටේනර් එකක් දැම්ම මොන ප්ලේන් එකම ගැස්සුණා. මගේ ශ්‍රී ලංකන් එයර්ලයින්ස් වීඩියෝ එකක් බලන්න පුළුවන් ඔයාලට. ඒකෙත් තියෙන මෙන්න මේ විදිහටම මේ බටන් එක ඔබපු ගමන් ස්ක්‍රීන් එකේ එළියට එනවා. හැබැයි බාගෙට එන්නේ ඊට ටික අපි ඇදලා ගන්න ඕනේ. ඉතින් අද මම ඉන්නේ seat 12 alpha going to Hong Kong. ඔයාලට ඇනක් දන්නේ සද්ද ප්ලේන් එක කන්ටේනර්ස් ලෝඩ් කරනවා. ගාලා දාන්න. in flight entertainment IFE එක මම පස්සේ ඔයාලට පෙන්නන්නම්. ඒක දැනට වහන්න. seat එකත් එක්ක එනවා slippers, blanket, වතුර බෝතලයක් දාලා තියලා තිබ්බා. පොඩි amenities kit එකක් තියෙනවා. ඒක තව ටිකකින් පෙන්නන්නම්. noise cancelling headset එකක් අස්සේ තියෙනවා. හැම වෙලේම ජෝක් එකට වගේ කියන එක. හැබැයි ඇත්තටම කියන්නේ මේවා ගෙදර ගෙනියන්න බෑ. remote control එකක් තියෙනවා. ඉතින් Emirates වගේ fancy නෑ. light button, reading light, adjustable. seat එක adjust කරන්න පුළුවන්. මේ ඇවිල්ලා back එක, seat එකේ bottom එක, මේ ඇවිල්ලා foot එක, footrest එක, take off landing positions pre-program කරලා දෙනවා. lie flat position එක flight එකේදී පෙන්නන්න. take off කරලා පස්සේ මේක ඇවිල්ලා උඩ light එක. ආනේ. ඒක ඇවිල්ලා මෙතන light එකක්. මෙතන USB port එකක් තියෙනවා, universal power adapter. මෙතන storage තියෙනවා. මේක වහන්නත් පුළුවන්. මේක ඔබලා දරින්න. Yeah. Press that and you open. එතන තියෙන magazine, safety instruction. වමනේ දානවා නම් වමනේ bag එක. අපිට පුළුවන් මේ armrest එක adjust කරන්න. And goes down like that. එහෙම නැත්නම් කළා උඩට ගන්න පුළුවන්. මේක තියෙන එක හොඳයි මොකද නිදා ගන්නකොට හරි ෂෝක්. cockpit එක පේනවා වලට පේනක් දන්නේ. zoom in කරන්න try එකක් දෙන්න. අර දින cockpit එක. යාලා setup වෙන flight eකට. Sorry, I was too busy taking photos of the cabin. No problem. You can So take supper. the first page here. Yeah. So we have prime rice and chicken rice. Which one would you prefer? I'll try the chicken rice, Sure, please. no Thanks. problem. Any drinks to go with it? I'll or- try a gin and tonic, but less ice, please. Thanks. Sure, Yep. Thank you. no problem. Gin and tonic and less ice. Yes, please. Thank you. Sure, no problem. Thank you so much. Thank you very much. Thanks. On descent to Hong Kong in the meantime in flight. Thank you. මම දේ කරත් යන්න කලින් වයිෆ්ට කතා කරලා කියන්න ඕනේ යනවා කියලා. නැත්තම් බැනුම අහන්න. To watch the following video, as we present the safety features, 俾同行物前，請確保放喺行李櫃裏面。 are switched off or set to airplane mode. Bluetooth and Wi-Fi function can Okay, push back. තව ටිකකින් මොනවද වෙන්නේ කියලා දන්නවනේ. lights dim කරයි. දන්නේ නැති කෙනෙක් ඉන්නවනේ ඒකට හේතුව වෙන වීඩියෝ එකකින් බලා ගන්නත් පුළුවන්. Sorry, can I get this back there? Thank you. Yeah, this one have to go up. Okay, sure. I can put it. Sure, thank you. cabin crew එක තාම ඉඳගෙන නැහැ. lights dim කරලා නැහැ. තාම හිටගෙන ඉන්නේ යාලා එතන. මම දැන් dim කරන්නේ cabin lights. දැන් film කරන්න පුළුවන්. wing එක.
ඇක්ෂන් එක ටිකක් වැඩි කැබින් එකෙන් හරියට ටේක් ඔෆ් එක ෆිල්ම් එකක් දන්නේ බලමු මේ කැබින් ලයිට්ස් ඩිම් කරන්න නැතුව තිබ්බා ටේක් ඔෆ් එකට ලං වෙනකල්ම සාමාන්‍යයෙන් කැබින් ලයිට්ස් ඩිම් කරනවා ටැක්සි කරන්න පටන් ගන්නකොට ඉතින් කැබින් ලයිට්ස් ඩිම් වුණේ ටික වෙලාවක් යනකල් ඒකට හේතුවක් ඇති මන් දන්නේ රන්වේ එක ගාවට එනකල්ම කැබින් ක්‍රූ එක ඊට මෙට දුදු හිටියා මේ කැබින් එක ප්‍රෙප් කර ඔයාලට තේරෙනවද මේ එයාක්‍රාෆ්ට් එකේ සද්ද වැඩි කියලා ඔයාලා නෝට් කරන්න ඇති කැතේ A350 Emirates A350 එක Singapore Airlines A350 එක මම කරපු වීඩියෝස් ඔයාලා නෝට් කරන්න ඇති හරි quiet aircraft එකක් කියලා. දැන් A330-300 එකත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට සද්දේ හරි වැඩි. මම ඔයාලට කියන එකක් තමයි අර ක්ලාස් කැබින්ස් වල හරි ඉකොනොමි ක්ලාස් කැබින්ස් වල ඉස්සරහම සීට් එකේ සාමාන්‍යයෙන් බෙනිෆිට් තියෙනවා. එක්ස්ට්‍රා ලෙග් රූම් බිස්නස් ක්ලාස් වල නම් ඉස්සරහින් එනකොට මීල් එක කලින් හම් වෙනවා ඉක්මනට ප්ලේන් එකෙන් බහින්න පුළුවන්. ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකෙත් මම මේකට කිව්වා. කැතේ පැසිෆික් එකෙත් මම මේ කමෙන්ට් එකම දෙනවා. එමිරේට්ස් එකෙත් මම මේක කිව්වා. බිස්නස් ක්ලාස් වල ඉස්සරහා පොලිමේ ඉස්සරහා රෝ එකේ ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. මට ඉස්සරහින් දෙන සීට් එක 11 අල්ෆා මම ඉන්නේ 12 අල්ෆා. ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකේ සාමාන්‍යයෙන් අර සීට් එක ඇවිල්ලා 1 අල්ෆා මේක 2 අල්ෆා. මේ සීට්ස් වල ඉස්සරහා තිබ්බට අවාසිය තියෙන්නේ අර ක්‍රූ එක අතන ඊට මේට යනකොට එතන කෑම ප්‍රෙප් කරනකොට යනකොට කර්ටන් එක අරිනකොට එතන සබ්දයි ලැබොරටරිස් තියෙන හින්දා හයි ෆුට් ට්‍රැෆික් එක වැඩි එතනට එතකොට අපිට නිදාගෙන යන වෙලාවක් තියෙනවා නම් ඔයාලා ගොඩක් වෙලාවට ඇහැරෙන්න බලනවා එහෙම නැත්නම් සද්ද වැඩි වෙන නිල් යන්න තියෙන්න පුළුවන් ඉතින් මේ සීට් එක 12 alpha 13 alpha 14 alpha පස්සට යන්න හොඳයි it's a really good seat මේවා මාර comfortable seats ඉස්සලා පොලේ ඉන්නකොට මතක තියාගන්න disadvantage එක තියෙනවා ඔයාලට Cathay Pacific, Sri Lankan Airlines, American Airlines සමහර aircraft වල මේ සිරස් සීට් එකම තමයි යූස් කරන්නේ. මේකේ noise absorbing cushion එකක් වගේ තියෙනවා. Sri Lankan Airlines එකේ leather එකක් තියෙන්නේ. leather හරි නිකන් අමුතු leather වගේ material එකක් තියෙනවා. මේක fabric. සීට් එක හොඳට තියෙනවා. සීට් එක හොඳට maintain, no scratches, remotes ඔක්කොම වැඩ, මේ switches ඔක්කොම controls ඔක්කොම වැඩ හොඳට. Cathay Pacific වීඩියෝ එකක් පටන් ගෙන ශ්‍රී ලංකන් එකට criticize කරන වීඩියෝ එකක් වෙන්න කැමති නැහැ මේක. ඉතින් ශ්‍රී ලංකන් එකේ තියෙන එකම සීට් එක ශ්‍රී ලංකන් එකේ සමහර remotes තියෙනවා මේ වගේ button නෑ ගන්න බෑ වැඩ කරන්නේ. ඉතින් ඒ වගේ පොඩි feedback තියෙනවා ශ්‍රී ලංකන් airlines එකට කවුරු මගේ වීඩියෝ බලයිද දන්නේ නැහැ. එහෙනම් let's see. දැන් මම යන්නේ කොලම්බෝ හොංකොං මෙල්බන්. ඉතින් මෙල්බන් වලට ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා. ශ්‍රී ලංකන් එයර්ලයින්ස් ඩිරෙක්ට් තව ටික කාලෙකින් ජෙට්ස් දානවා. මැලේසියන් එයර්ලයින්ස් ඔප්ෂන්ස් තියෙනවා. සිංගප්පූර් එයර්ලයින්ස් තියෙනවා. කොස්ට් එකේ වෙනසක් තිබ්බ ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකත් එක්ක $1000කට කිව්වා. මේ ෆ්ලයිට් එකෙන් මේක ලාභවත් වුණා. දෙවෙනි දේ ඇවිල්ලා හොඳ වෙලාවට ආර්ය ස්වීට් එක තිබ්බා. ඉතින් මට ආර්ය ස්වීට් එකක් ටෙස්ට් කරන්න ඕනේ ඉඳන් තමයි මම මේ ෆ්ලයිට් එක දාගත්තේ. ඉතින් ආර්ය ස්වීට් එක ඊළඟ බ්ලොග් එකේ මේ බටන් එක ඔබන්න ඕනේ. බටන් එක ඔප්පු ගමන් මේක ඕපන් ස්ක්‍රීන් එක ඕපන් වෙනවා. මම ඉන්නේ 12 alpha හොංකොං වල ටෙම්පරේචර් එක CX10 610 තමයි ෆ්ලයිට් එක English. මේක ටච් ස්ක්‍රීන් එකේ කියලා කියලා. start skip help right watch එකට ඉස්සෙල්ලා යන්න watch එක මොනද පොඩ responsiveness එක පොඩි slow එකක් තිබ්බා ඒ Emirates A350 එකේ වගේ 4K screen එක නෙවෙයි මේක මෙහෙම නෙවෙයි move වෙන්නේ හරි slow ඒ කියන්නේ අර දෙකද loading time ඒවා ඒ අර responsiveness එක හරිම slow මේතනින් එහෙම slide කරන්න බෑ මේක ඔබන්න ඕනේ හැට යන්න right movies all මේ flight එකේ තියෙන movies ටික Aichi Road F1 movie ආඩ පේනනේ responsive නෑ screen එක ලස්සනයි අර ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකේ I must say responsive screen එකක් තමයි ශ්‍රී ලංකන් එයර්ලයින්ස් එකේ තියෙන්නේ මේක touch කරලා අපිට පුළුවන් ඊට මෙහෙට යන්න Emirates එකෙත් එහෙමයි තියෙන්නේ SQ එකෙත් එහෙමයි තියෙන්නේ මේක ටිකක් laggy responsiveness එක මදි මේකේ මම මේක හරියට කරනවද නැද්ද දන්නේ නැහැ ඔයාලට පේනනේ ටක් කරලා කොච්චරලා ඉන්න ඕනේද කියලා කියන්නේ ටික වෙලාවක් යනවා ඒක යාළුවගෙත් ගොඩක් entertainment තියෙනවා ඒ වුණාට Emirates එකේ වගේ නම් නෑ of course thank you very much be careful yep sure thank you the main music හරිම slow screen එක හරිම slow honest spinning නෑ ඒක touch screen නෙවෙයි නේ ඒක responsive පොඩි ලැග්ගයක් තියෙනවා right zoom in
Thank you very much. Looks great. Thank you. Thanks. මේක තමා අද සර්ව් කරන බිරියානි එක මම කියපු seasonal fruit. මේක නම් අයිස්ක්‍රීම් එකක් වගේ. අනිත් එක මගේ gin and tonic ice අඩුවෙන් ඉල්ලුවේ. Let's try that. Most important thing. Ice cream එක මාරයි. මම කැමරා එක පොඩ්ඩක් මේ පැත්තෙන් අරුවේ බැරි වෙලාවත් passengers ලා ඉන්නවා නම් මම crew එක කෙනාට කිව්වා I'm filming myself කියලා. Most important day ඇවිල්ලා butter test. එකපාර flight එකක butter test එක කරේ නැහැ කියලා කට්ටිය ආවල කො butter test එක ගෝ කියලා අහලා තිබ්බා. So very sorry. SQ flight එකෙන් ඉන්නේ. It's a pass. Good pass. ඒ කියන්නේ ඉතින් බටර් එක හොඳට ගැලවිලා එනවා. එතකොට ස්ප්‍රෙඩ් කරන්න ලේසි. අර බ්‍රෙඩ්ස් මොකුත් හම්බුන්නේ නැහැ. ඒ වුණාට බටර් එක තියෙනනේ. The pass. මේක පරදින්න විදියක් නැහැ. ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් කේටරින් එකේ ෂුවර් එකටම කරන්නේ. බලමු. ශ්‍රී ලංකන් කේටරින් ෂුවර් එකට මේක හදන්නේ. ඒව නැත්තත් මොකක් කවුරු හදුවත් මාරයි. It's really good. Amazing. 10 out of 10 for the meal. Garlic bread කෑල්ලක් කිලනකොට කෑලි දෙකම දුන්නා. සයිස් එක කොහොමද? එළිය හරි crispy ආරයනනේ. අතල soft. I think it's good. අල්ලනකොට දෙන්නේ. Amazing. මට මේක දැනෙන්නේ ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් එක යනවා. මොකද කෑමේ රස, garlic bread එක, gin and tonic එක, seat එක, except for the cabin crew මට නිකන් දැනෙන්නේ ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් A330-300 එකක ඉන්නවා වගේ. ස්ක්‍රීන් මෙන්න මොන්නේ පුඩින් එකක් වගේ. Hi. Wow එකක් නේ. But it's good. It's actually good. ඔයාලට මේ සීට් එකේ ලයිෆ් ෆ්ලැට් පොසිෂන් එක පෙන්වන්න. ලයිෆ් ෆ්ලැට් පොසිෂන් එකට යන්න ලබනවා. ඒකත් ඕකේ. කතා චුට්ටයි. cabin light එක off කරයි කියලා දැන් ඔයාලට මොකුත් පේන්නේ නැහැ. දැන් මං ඉන්නේ almost live flat position එකේ. උඩ light එක on කරන්න බලන්න කියලා බලන්න. හරි ඒක on කරද්දා ඒක on කරනවා. ඊට පස්සේ මම දැන් ටක් ගාලා පෙන්නන live flat position එක. full live flat position එකට ගියාම full සපරට නිදාගෙන යනවා. ටක් ගාලා කකුලත් පෙන්නන ඔයාලට පේන්නේ නැති වෙයි. පේන්නේ නැහැ ඔයාලට මගේ කකුල ඒ වුණාට දැන් මේක තමයි full live flat position එක. can you see guys? මේ පැත්තෙන් වෙන අර පේනවනේ හැම්බෙලේ මට ක්‍රූ එකෙන් යද්දී ටිකක් අමාරුයි. ඒ කියන්නේ ප්‍රයිවසි එක මදි. මොකද දෙන්නේ? මම බලනකොට මෙච්චරයි වැහෙන්නේ. එතකොට ඔයාලම ගොඩක් ඉල්ලීට පේනවා. ඉතින් මේකට එච්චර නම් කැමති නෑ. ශ්‍රීලංකා එයාර්ලයින්ස් එකේ ඕල්ටර්නේටිව් එමිරේට්ස් එකේ ප්‍රයිවසි තමයි. ඉතින් මේකේ ප්‍රයිවසි පොඩ්ඩක් මදි. මොනවද කරත් සීට් බෙල්ට් එක පේන්න මෙන්න මේ මෙලියෙන් සීට් බෙල්ට් එක පේන්න දාගන්න ඕනේ. මොකද නැත්තම් ක්‍රූ එක දන්නේ සීට් බෙල්ට් දාගෙන නැද්ද ඉන්නේ කියලා පොරව ගත්තා. Light off. Good night.
I do have an important matter I do wish to bring to your attention. Due to a passenger's requirement, a report has been made to the law enforcement authorities, and all passengers shall remain seated till after the seatbelt sign has been turned off. Please do understand that this action is not initiated by Cathay Pacific. However, it's very important that all passengers remain seated with their seatbelt fastened until we turn off the seatbelt sign. Thank you very much for your attention. Before leaving the aircraft, you may now sit your partner checks and arrive at the boarding gate. Smooth landing. හැබැයි පොඩ්ඩක් අත මගේ ගැස්සුණා. කැප්ටන්ස්ගේ announcement එක. That is very interesting. මොකද දන්නේ වෙන්නේ? අපිට කිව්වා නැගිටින්න එපා වාඩි වෙලා ඉන්න. හරි ඉන්සිඩන්ට් එකක් වෙලා තියෙනවා ෆ්ලයිට් එකේ. කොහෙද කියන්නේ දන්නේ? මම හිතන්නේ පොලිසියෙන් එනවා our passenger කෙනෙක් මොන හරි ප්‍රශ්නයක් කරගෙන maybe the police is coming. මොකක් හරි ඉන්සිඩන්ට් එකක් වෙයි සාමාන්‍යයෙන් ෆ්ලයිට්ස් වල බඩු හොරගම් කරනවා ඒකත් දන්නේ නැහැ. I don't want to speculate. seat belt sign එක off කරනකල් නැගිටින්න එපා කියලා. හිටගන්න එපා කියලා. ඉතින් මොකක්ද දන්නේ ඔයාලා බලමු. මට ඔයාලට පෙන්නන්න බැරි වුණා amenities kit එකේ මොනවද තියෙන්නේ කියලා. විනාඩි 15ක් විතර ටැක්සින්. amenities kit එක earplugs, mouthwash, body gel, multi balm, dental kit, pillow mist, ඒක මරු, eye mask. ප්ලේන් ස්පොටින් ටිකක් කරා මගේ vlog එක ගන්න අර Skype එකේ උඩ ඉඳලා ඒක හොංකොං vlog එකක මම කරලා තියෙනවා ඕකයි Cathay Pacific first class lounge එකයි planes යටින් යනවා ඒක යටින් ඒ bridge එක යටින් බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. It's a really nice one. jet bridge එකේ කට්ටිය ඉන්නවා මොකටද දන්නේ නැහැ. පේනවනේ අංගනම කට්ටියක් ඉන්නවා. Please be seated. Please be seated. Dear passengers, please be seated. Stop sign hasn't been turned off yet. Thank you. That is definitely police. Disarm the door. ඔව් මොකක් හරි ලොකු ඉන්සිඩන්ට් එකක්. Let's see. අනිවාර්යයෙන්ම police officers දෙන්නෙක්වත් ඉන්නවා jet bridge එකේ. කිට් එක පේනවා. It's okay. Yeah, thank you. Thank you very much. Yeah, thank you. මේ ලෝපදුප බලන්නේ කොක්පිට් එක දිහා බලලා ඉන්නේ. කොහමද කැබින් ක්‍රූ එකේ කෙනා විස්තරේ කියන මොකක් හරි වෙච්ච දේ. කොහොමද ක්ලාස් කැබින් එකේ ප්‍රශ්නේ තියෙන්නේ. සීට් බෙල්ට් දාගෙන ඉන්න තාම යුනිෆෝම්ඩ් ඔෆිසර්ස් ලා ඉන්නවා. ප්ලේන් ක්ලෝත්ස් කැෂුවල් ඔෆිසර්ස් ලා ඉන්නවා. අල්ලංගියක් කෙනෙක් Board, please do be patient and remain seated until seatbelt sign has been turned off. Thank you once again for your patience. 乘客覆蓋剛才記得嘅投票保安人員嗰個已經係咗作為一個可以。සතන සීට් එක ගා මොනවද හොයනවා කට්ටිය. ඒක පැසෙන්ජර් කෙනෙක් කම්ප්ලේන්ට් කරනවා එයාගේ බෑග් එකේ බඩු ගත්තා කියලා. ඒ ගෙනිච්ච කෙනා. රතන කෙනෙක් එතන ඉන්න එක්කෙනා පොලිසියට කියනවා බෑග්ස් ගත්තා කියලා. ඕක ඇවිල්ලා ඇත්තටම very good lesson එකක් මම. මම කෝකටත්
මගේ පාස්පෝර්ට් එක මේක අස්සේ දාගෙන මම මගේ කකුල ගාවින් තියාගෙන යන්නේ. ඔක තමයි කියන්නේ හැම වෙලේම ෆ්ලයිට් එකකට නගිනකොට වෙලාවට බෝඩ් කරන්න. මොකද ඔයාගේ උඩ තියෙන ස්ටෝරේජ් ඔයාට නැති වෙන්න පුළුවන්. බෑග්ස් ඔයාට වෙන වෙන තැන්වල තමයි දාන්න වෙන්නේ. Okay, you say the cash missing. Okay. Then සල්ලි හොරකම් කරා කියලා කියනවා. ඉතින් මම දන්නේ මම නිදාගෙන ඉරුවද මගේ මොන රූල්ස් වලද කියලා. අනිවාර්යයෙන්ම බෑග් එකට ලොක් එකක් දාන්න, කැරි ඔන් බෑග් එකේ ලොක් එකක් නැත්නම් ලොක් එකක් දාන්න. අනිත් දේ ඇවිල්ලා වෙලාවට කලින් බෝඩ් කරන්න. මොකද එතකොට උඩ තියෙන ස්ටෝරේජ් ඔයාට හම්බ වෙනවා. දැන් බෑග්පැක් එක තියෙනවා. ඒක මගේ ලැප්ටොප් එක තියෙනවා. බලමු. Exactly, yes. yes, please. Yeah. Okay, we are allowed to check අපේ බඩු මිසින්ද කියලා. Okay? You need me to help you with the suitcase and you can check. No, it was locked always. Sure, no so problem, that's sure. fine. Thank you. Yes, sure. Yes. Sorry for the inconvenience. Thank you very much. Thank you. Thank you. Thank you, sir. Theft on board. මේ තමයි වරකම් කරපු බඩු. අර පිටිපස්සේ ඉන්නේ හොරා. සුදු පාට ටී-ෂර්ට් එක දාගෙන ඉන්න. right okay. මේ මගේ ෆ්ලයිට් එකේ තියෙන ඉත පැය දෙකමාරක මට ලේ ඕවර් එකක් තියෙනවා. ඒකින්ද මේ වගේ ඉන්සිඩන්ට් එකක් වුණාට ප්‍රශ්නයක් නැහැ. ඒකින්ද ඒ ටයිම් තියෙන ඉඳ හරි හොඳයි. සමහර වෙලාවට very tight connections තියාගෙන ආවොත් big problem. transfer gate එකට ගිහිල්ලා transfer වෙලා මෙල්බන් ෆ්ලයිට් එකේ ලොකේෂන් එකට ගේට් එක ගාවට ළමන් ඉන්නවා. ප්ලේන් එකේ බඩු වරංගා කරලා ඔක ගොඩක් දැන් වෙනවා කියලා තියෙනවා. ඒකින්ද you have to be very careful. ඔයාගේ valuables එක මතක් කරලා lock එකක් දාන්න හැම වෙලෙම මම කියනවා කවුරුත් වගේ බඩු ගයි කියන එකට විතරක් නෙමෙයි කවුරු වගේ එකකට මොනවාරි දාන්නත් පුළුවන්. ඉතින් දැන් මේක නම් it's locked. ජුලයි suitcase එක කොන්ටෙස් එකෙන් නිකන් හම්බෙච්ච එක. මේකේ නම් අනිවාර්යයෙන්ම ලොක් එක දාලා තියෙන. ඒකින්ද මගේ බෑග්පැක් එක පොඩ්ඩක් ඇදලා තිබ්බා වගේ මට දැනුණා. টොප් එක තියෙන්නේ වෙනම සිප් එකක් අස්සේ. ඉතින් ඒකින්ද එයාට ඒක මිස් වුණාද දන්නේ නැහැ. මම දන්නේ නැහැ. මට ගිය පාර මිස්ටේක් එකක් වුණා හොංකොං එයාපෝට් එකේ. ඒක කවුරු එක්කෙනෙක් කමෙන්ට් සෙක්ෂන් එකෙත් කියලා තිබ්බා ඒ කියපු දේ වැරදි කියලා. මම හිතාගෙන හිටියේ හොංකොං එයාපෝට් එකේ gates 5 to 9 ඊට පස්සේ gates 10 to 530 gates 530ක් තියෙනවා කියලා මම හිතාගෙන හිටියේ. මම ඒක ඔයාලටත් කිව්වා මේ එයාපෝට් එකේ gate 530ක් තියෙනවා කියලා. නෑ ඒක වැරදි. වෙන මොන හරි සිස්ටම් එකකට යන්නේ gate 60 ගානලු total තියෙන්නේ. මම යන්න ඕනේ gate 63. ඉතින් gate 63 එකට යන්න මම යන්න මේ escalator එකේ gate 63. ඒක මම ගත්තේ කොහොමද දන්නවද? Google එකට ගිහිල්ලා flight number එක ගාපු ගමන් you get your gate number. Please board the train. For gates 201 to 200. What a beautiful aircraft. Airbus A350. මම ෆ්ලයිට් බ්ලොග් එකක් කරලා තියෙනවා. Cathay Pacific Airbus A350-900 economy class එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා. අනිත් එක ඒකේ කොක්පිට් එකට මට යන්න හම්බුණා. කොක්පිට් එක ෆිල්ම් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක අනිවාර්යෙන් ඒක මිස් කරන්න නැතුව ඒකත් බලන්න. මම දැන් වීඩියෝ එක මෙතනින් රැප් අප් කරන්න යන්නේ. මොකද දැන් මම යන්න ඕනේ 10ට ෆ්ලයිට් එක තියෙන්නේ. දැන් 9:20යි. 10ට 11ටද? 11ට තියෙන්නේ. මම දැන් ලවුන්ජ් එකට ගිහිල්ලා ඒ ලවුන්ජ් එකේ පොඩ්ඩක් වොෂ් එකක් දාලා අතුරු ෆ්ලයිට් එකට රෙඩි වෙන්න ඕනේ. මම ටිකක් මහන්සි. රෑ 9:40ට වගේ ආවේ. ඊට පස්සේ එයාපෝට් එකේ ඉඳලා ෆ්ලයිට් එක තව පැය 5ක් ඉඳලා ෆ්ලයිට් එක පැය 5ක් වුණාට ඒකේ ජර්නි එකේ තියෙන ගොඩක් විශේෂ දේ ඇවිල්ලා මටත් ෆස්ට් ටයිම් අර එක්ස්පීරියන්ස් එක හම්බුනේ ෆ්ලයිට් එකක මේ තෙෆ්ට් එකක් රොබරි එකක්. පාස්පෝර්ට් එකේම මම කරේ මේ ප්‍රශ්නේ දන්න හින්දා කැබින් එකේ ටේක් ඔෆ් කරන්න ඔන්න මෙන්න තියෙද්දි යාලා කිව්වා මේ බෑග් එක උඩින් දාන්න කියලා කිව්වා. ඉතින් මම දානකොට මම ඉස්සල්ලාම කරේ මේක මම අතට ගත්තා. මොකද මට නිින්ද ගියාට පස්සේ පාස්පෝර්ට් එක හරි ඉම්පෝර්ටන්ට්. ඉතින් පාස්පෝර්ට් එක තියෙනවා. ඒක අනිත් දේ ඇවිල්ලා වොලට් එක තියෙනවා කාඩ්ස් එක. ෆ්ලයිට් එකේ ඉඳන් බැලුවා මොකුත් අඩුපාඩුවක් තිබ්බේ නැහැ. එන මිනිස්සු නම් කම්ප්ලේන් කරා බඩු වරකම් කරලා තියෙනවා සල්ලි මිසින් කියලා. ඒකට එළියට යනකොට එයා වරකම් කරුවා බඩු ටිකක් තිබ්බා. කවුරු එක්කෙනෙක් දැක්ක හින්දා තමයි මේක අහුුනේ. වීඩියෝ එක වෙච්චර දුර බලවට බොහොම ස්තුතියි. මම හිතනවා ඔයාලට අලුත් දෙයක් දකින්න ලැබෙන්නද කියලා. අනිවාර්යයෙන්ම අලුත් දෙයක් ෆ්ලයිට් එකේ රොබරි එකක්.
ඉතින් ඒක මටත් අලුත් ෆස්ට් ටයිම්. චෙකින් ලගේජ් එකක් තිබ්බෙක් දාන්න හැම වෙලේම කාටවත් එළියට ගන්න එක ගැන විතරක් හිතන්න එපා. කවුරු හරි ඇතුළට දාන එක ගැන චුට්ටක් හිතන්න. ඒ වගේ රිස්ක් එකකුත් තියෙනවා. වෙලාවට බෝඩ් කරන්න. අනිවාර්යයෙන්ම බෝඩින් ටයිම් එකට ගිහිල්ලා බෝඩ් කරන්න. ඔයාලට ප්‍රයොරිටි බෝඩින් එහෙම නැත්තම් මතක් කරලා බෝඩින් ටයිම් එකට යන්න. මොකද ෆ්ලයිට් එක ෆුල් වෙන්න උඩ සීට් එක උඩ තමන් ඉන්න වාඩි වෙලා ඉන්න සීට් එක උඩ තියෙන ස්ටෝරේජ් එක නැත්නම් ඕවර්හෙඩ් බින් එක ෆුල් වෙන්න පුළුවන්. ඒකට වගේ බෑග් එක වගේ වෙන තැනක දාන්න ඕනේ. කලින් බෝඩ් කරා කියලා අපි ඔක්කොම එක ෆ්ලයිට් එකේනේ යන්නේ කියලා කියන කට්ටියත් ඉන්නවා. එහෙම නෙමෙයි ස්ටෝරේජ් ඇවිල්ලා I am that type of person. It's very important. මට වගේ ලගේජ් එක මං ගාව තියෙන එක. වීඩියෝ එක මෙච්චර දුර බලපුවාට බොහොම ස්තුතියි. මතක් කරලා වීඩියෝ එකට ලයික් කරන්න. ඔයාලා ලයික් කරනකොට තවත් ඒවියේෂන් වලට කැමති කට්ටියට මේ වීඩියෝ එක සජෙස්ට් වෙන්න පුළුවන්. කමෙන්ට්ස් වලින් හොඳ නරක කියන්න. අවසාන වශයෙන් channel එකට subscribe කරන්න. subscribe කරලා ඉන්න ඔයාලට බොහොම ස්තුතියි. වීඩියෝ බලලා subscribe කරන්න නැති කවුරු හරි ඉන්නවා නම් මතක් කරලා channel එකට subscribe කරන්න. ඉතින් ඔයාලගේ support එක මට ගොඩක් වටිනවා. ඊළඟ vlog එකේ මේ ළඟම Cathay Pacific Business Class Hong Kong Melbourne on the Aria Suite. ඒ වීඩියෝ එක හම්බ වෙනතුරු ගිහින්. Thank you for watching.